සුළු අසිරියෙන් පිරි මෙම බක් මාසයේ ජන ක්‍රීඩා, ලාංකීය අපේ වටිනා සිරිත් විරිත්, ජන සංගීතයත් සමග මුසු වී ට්‍රිනිටි පවුලේ සැමෝම ආදරය බෙදාගෙන අවුරුද්ද සමරන ඒ වර්ණවත් මොහොතට එක්වීමට ඔබටත් ආරාධනා. අප දරුවන්ට මේ සියලු දේ ඉගැන්වීමට එදිනට එක්වන්නේ කොළඹ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරුන් වන අප කවුරුත් හඳුනන මහින්ද කුමාර දලුපත මහතා, නීල් සේනානායක මහතා සහ ප්‍රදීප් මුතුකුඩාරච්චි මහතා යන මහත්වරුන්ය. අප්‍රේල් 1 වෙනි දින උදෑසන 8 සිට කටාන පොලිස් අභ්‍යාස විද්‍යාලය ඉදිරිපිට ක්‍රීඩාංගණයේදී. ඔන්න අමතක කරන්න එපා ට්‍රිනිටි පවුලේ අවුරුද්ද. අනිවාර්යෙන් අපිත් සමග එකතු වෙන්න ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා..